හොඳයි යාළුවනේ Binance එකේ අලුත් event එකක් ඇවිල්ලා තියෙනවා. ඒක ගැන තමයි මේ ඉක්මනට වීඩියෝ එකක් කරන් එන්න හිතුවේ. right අපි දැන් බලමු ඒක කොහොමද කරන්න කියලා. මුලින්ම ඔයාලට මෙතන පේනවා ඇති banners ටිකක් මේ විදිහට යනවා. ඔයා මෙතනින්දී තෝරගන්න ඕනේ මෙන්න මේ තියෙන්නේ hump day challenge කියලා. මෙන්න මේ banner එක උඩ click එකක් දෙන්න. ඒ විදිහට click එකක් දුන්නාට පස්සේ ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් අර කලින් RUNE එකේ වගේම අපිට මේකෙදි USDT 5ක් 2ක් 1ක් BSD 0.5ක් ඒ වගේම BSD 3ක් ඒ විදිහට මේකේ රිවෝඩ් ගන්නවා USDT 10ක් ඒ වගේම මේ 100 එක නම් මම හිතන්නේ USDT 100ම හම්බෙන්නේ නැහැ යාළුවනේ ඒක බලමු හරිද 10ක් ගන්න පුළුවන් අන්න ඒ විදිහට ඔයාලට තියෙනවා chances අපි බලමු කොහොමද මේකෙදි මේක කම්ප්ලීට් කරගන්නේ කියලා එතකොට මේකෙදි මුලින්ම කියලා දෙනවා successful refer friend to sign up for a Binance account කියලා දෙනවා ඒ කියන්නේ මෙන්න මෙතනින් ගිහිල්ලා මේ do it කියන එක ඇතුළට ගිහිල්ලා මෙතනින් ඔයාලට පුළුවන් මේකේ link එක ගන්න link එක අරගෙන යාළුවෙක්ව මේකට අලුතෙන්ම join කරවන්න ඕනේ යාළුවනේ හරිද අලුතෙන්ම join කරවුවොත් එහෙම ඔයාලට මේකෙදි මෙන්න මේ link එක අරන් ගිහිල්ලා යාළුවෙක් අලුතෙන්ම මේකට sign up වුණොත් ඔයාලට එක මේකක් හම්බ වෙනවා මේ ස්පින් එකක් හම්බ වෙනවා right හරි ඊට පස්සේ අපි බලමු දැන් ඒක කම්ප්ලීට් කරන්න විදියක් නැහැ නේ දෙවෙනි එක කරන්න බලමු මේකේ තියෙනවා ට්‍රේඩ් කරන්න කියලා කියනවා ඩොලර් 200කට වැඩිය USDT in total volume on spot එකේ ඩොලර් 200කට වඩා ට්‍රේඩ් කරන්න කියලා කියනවා. ඉතින් අපි මෙතන do it කියන එකට යමු. ඊළඟ එක කම්ප්ලීට් කරලා බලමු. right දැන් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් BNB USDT pair එක තමයි select වෙලා තියෙන්නේ යාළුවනේ. ඊට පස්සේ මෙතනදී අපි limit කියන එක මෙතන touch එක දීලා මේක market කියන එකට දා ගන්න ඕනේ. හරිද? ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මගේ available USDT තියෙන්නේ USDT 20යි. ඉතින් මේක ඩොලර් 200ක වොලියම් එක හදන්න නම් අනිවාර්යයෙන්ම 10 වතාවක්වත් කරන්න ඕනේ. ඉතින් අපි දැන් මේ විදිහට මෙන්න මේ විදිහට මම 100ට 100 කියන එක මෙතන දීලා ඊට පස්සේ මෙතන BNB කියන එක දෙනවා. ඊට පස්සේ ආයෙ මෙතනදී මම මෙතන යනවා sell කියන එකට ගිහිල්ලා right ඊට පස්සේ දැන් BNB වලින් 0.6 ගානක් තියෙනවා. එතකොට දැන් මම මෙතන 100ට 100 මෙන්න මෙතන මේ 100ට 100 කියන එක දීලා මේක මම sell කරනවා. එතකොට දැන් අපේ volume එක 40ක් හැදිලා ඉවරයි. ඉතින් මේ විදිහට තව පාරක් මම දැන් මේක 100ට 100 දීලා buy කරනවා. ඊට පස්සේ නැවතත් මම මෙතන sell කියන එකට ගිහිල්ලා මෙතන 100ට 100 දෙනවා. right ඊට පස්සේ LBNB කියන එක දෙනවා ඊට පස්සේ ආයෙ buy එකට යනවා right ඉතින් යාළුවනේ මම මේ විදිහට ඔන්න වොලියුම් එක 200ට වඩා හදාගත්තා දැන් අපි මේකෙන් back වෙමු right හොඳයි දැන් ඔයාලට පේනවා ඇති මගේ මේ go කියන බටන් එක දැන් කහ පාට වෙලා තියෙනවා මෙතන completed කියලා වැටලා තියෙනවා දැන් අපි මෙතන go කියන එක දෙමු බලමු මොකක්ද set වෙන්නේ කියලා thank you වෙයිද දන්නෙත් නැහැ right මෙන්න මේ 100 USD කියන margin interest voucher එක තමයි හම්බුනේ යාළුවනේ හරිද එතකොට මේක ගැන check මේක මට USDT 100ක් නෙමෙයි හම්බුනේ right margin එක interest එක 100ට බිඳුවක් වෙන USDT 100ක් හම්බුනා කියලා තියෙන මෙතන check it කියන කොට click එකක් දෙන්න right ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වෙලෙම අපේ reward center එකට මේක ඇවිල්ලා තිනවා මම මෙතන redeem කියන කොට click එකක් දෙනවා මෙතනින් අපිට pair එක ගත්තොත් දැන් අපිට මේකේ margin trading එකකුත් කරන්න තියෙනවා යාළුවනේ. එතකොට ඒක නිසා මම මෙතන pay එකක් දෙනවා. හම්බෙච්ච voucher එකේ විස්තර ටික බැලුවොත් එහෙනම් මෙතන මේ පල්ලෙහා ඊතල දැම්මම අපිට මේකේ බලා ගන්න පුළුවන් යාළුවනේ. මේකෙදි මේ කියලා තියෙනවා the voucher can be used to borrow 100 USD in isolated margin for 7 days කියලා දාලා තියෙනවා. එතකොට මේකෙදි මේ කියලා තියෙන්නේ අපි margin trading කරද්දී ඒකේ අපිට මේ පොලියක් එකට ඉන්ට්‍රස්ට් එකක් ඇඩ් වෙනවා නේ ඉන්ට්‍රස්ට් එකට තමයි අපිට මේ USDT 100 දීලා තියෙන්නේ අපිට දවස් 7ක් යනකම් මේක ගන්න පුළුවන් කියලා මෙයාලා කියලා තියෙනවා ඊට පස්සේ යාළුවනේ මේකෙදි මෙයාලා දැන් මම අතරම පොඩි වැඩකට ගිහිල්ලා ආවා එතකොට මට තව ස්පින් එකක් ඇවිල්ලා තිබ්බා මේ අර කලින් අපි මේ වෙගේ එතකොට ඒක ස්පින් කරාට පස්සේ මට මේ විදිහට BUSD 0.5ක ප්‍රමාණයක් ඇවිල්ලා තිබ්බා ඉතින් යාළුවනේ ඔයාලත් පොඩ්ඩක් මේ එකපාරක් කරලා නවත්තන්න එපා ආයෙත් ගිහින් බලන්න එතකොට සමහරක් වෙලාවට ඔයාලට ස්පින් එකක් ඇවිල්ලා තියෙයි හරිද right ඊට පස්සේ අපි බලමු
රයිට්. ඉතින් මෙන්න මේ විදිහට පේනවා ඇති මගේ එකයි කම්ප්ලීට් වෙලා තියෙන්නේ. මං හිතුවා රෙෆරර් කෙනෙක්වත් වෙදිලා දන්නේ නැහැ මේ වුණේ කියලා. එහෙමත් නෙමෙයි. කොමාරි ටික වෙලාවකින් ඇවිල්ලා බලද්දි මෙතන තව ස්පින් එකක් ඇවිල්ලා තිබ්බා. ඒකෙන් තමයි BSD 0.5 ආවේ. ඉතින් ඔයාලත් බලන්න සමහරක් විට එයි. රයිට්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ට්‍රේඩ් කරන්න තියෙනවා USDT 200කට වැඩියෙන් වොලියුම් එක මේක මාජින් ට්‍රේඩින්ගෙන් තමයි කරන්න ඕනේ. දැන් අපි මෙතන do it කියන කොට ක්ලික් එකක් දෙමු. ඊට කලින් අපි මාජින් එකට දාගන්න ඕනේ අපේ තියෙන USDT ටික මේක මාජින් ට්‍රේඩින් කරන්න කලින් ඒක කරන විදිය දැන් මම පෙන්නන්න. හොඳයි මේකදී අපි කරන්න ඕනේ දැන් අපේ wallet එකේ දැන් මගේ තියෙන USDT 20 දශම ගාන අපි මේක transfer කරගන්න ඕනේ අපේ මාජින් එකට. හරිද? මෙන්න මෙතන transfer කියන කොට ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන funding කියන තැනට මෙතන select කරන්න cross margin කියන එක අනිවාර්යෙන් cross කියන එක තෝරගන්න. isolated තෝරගන්න එපා. ඊට පස්සේ මෙතනින් USDT කියන එක select කරලා මෙතන max කියන එක දීලා confirm transfer කියන කොට click එකක් දෙන්න. right. ඊට පස්සේ අපි දැන් ආය යනවා අපේ banner එකට ගිහිල්ලා අපි select කරගන්න ඕනේ මේක. ඊට පස්සේ අපි දැන් මේක trading එක complete කරමු. right. දැන් මෙතන මේ do it කියන කොට click එකක් දෙන්න. right. ඊට පස්සේ මෙතන market limit කියලා තියෙයි යාළුවනේ ඔයාලගේ. මේක අනිවාර්යෙන් market කියන එකට දාගන්න. ඊට පස්සේ right. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ දාගත්ත USDT තියෙයි. මෙතන අනිවාර්යයෙන්ම cross දාගන්න මතක තියාගන්න යාළුවනේ. isolated දාගන්න එපා. cross 3x තියෙන්න ඕනේ. right. ඊට පස්සේ මම මෙතන අර කලින් විදිහටම මෙතන market එක දාගෙන මෙතන 100% දීලා මේක buy MPMB කියලා දෙනවා. ඊට පස්සේ ආයෙ sell එකට යනවා. ආයෙ මේ 100% දීලා sell BNB කියලා ඊට පස්සේ ආයෙ buy එකට යනවා. ඊට පස්සේ ආයෙත් මෙතන 100 මේ විදිහට හදා ගන්න ඕනේ. right. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න මගේ දෙවෙනි එකත් complete කියලා වැටලා තිනවා. මෙතන go කියලා වැටලා තිනවා. අපි දැන් මෙතන go කියලා දෙමු. කත් දෙන්නේ බලමු. ඒක නම් කිසිම එකක් ආවේ නැහැ. thank you කියලා ආවේ යාළුවනේ. right. ඉතින් මේ විදිහට තමයි මේක complete කරගන්න තියෙන යාළුවනේ. ඉතින් මට මේකෙදි 0.5යි ලබා ගන්න පුළුවන් වුණේ. ඉතින් මම කලින් කිව්ව විදිහට මම ටික වෙලාවකින් ආයෙ බලද්දි මෙතනින් go කියලා ආයෙ වැටලා තිබ්බා. ඉතින් ඔයාලත් මේක කරලා ආයෙ ටික වෙලාවකින් ඇවිල්ලා බලන්න සමහරක් විට තව ස්පින් එකක් ඇවිල්ලා තියෙයි. right. ඒ වගේම ඔයාලා මාජින් එකට දාගත්ත ඒ ඩොලර්ස් ටිකත් ආයෙ ඔයාලගේ මේකට දාගන්න එක කරන විදිහ මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ස්පොට් එකට එන්න. ස්පොට් එකට ඇවිල්ලා මෙතන transfer කියලා දෙයි. transfer කියන එකට ගිහිල්ලා මෙතන දැන් cross margin කියන එක select කරලා යට එකට spot wallet කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන BTC USDT තියෙන්නේ. මෙන්න මේකට දාගන්න. right. ඊට පස්සේ මෙතන max කියන එක දීලා confirm transfer කියන එක දෙන්න. එතකොට මේක ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ පේනවා ඇති. දැන් ඇවිල්ලා තියෙනවා අපේ USDT ටික spot wallet එකට ආවා. හරිද? හොඳයි යාළුවනේ. ඉතින් ඒ ටික තමයි මේ වීඩියෝ එකෙන් මට ඔයාලට කියන්න අවශ්‍ය වුණේ. ඉතින් ඔයාලා අනිවාර්යෙන් try කරලා බලන්න. මේකෙදි ඔයාලට BUSD 10ක් දක්වා තමයි ගන්න පුළුවන්. මේ 100 USDT එක අර මට කලින් ආවා වගේ margin එක interest එකට හම්බෙන්නේ. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් 3 5 ඒ විදිහට මේක අනිත් මේක විතරයි මේ interest rate එකට හම්බෙන්නේ. මේ අනිත් හැම එකම cashback vouchers එකකින්ද try කරලා බලන්න. ඔයාගේ wallet එකේ යම්සි ගාණක් තියෙනවා නම් එතකොට මේකෙදි ඇත්තටම මේ අපිට ට්‍රේඩින් වලට චූටි ෆී එකක් කැපෙනවා ඩොලර් දශම ගානක. ඉතින් ඒ ඇරෙන්න අපිට මේකෙදි කිසිම පාඩුවක් එන්නේ නැහැ යාළුවනේ. ඔයාගේ wallet එකේ බැලන්ස් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. right. ඉතින් ඒ ටික තමයි යාළුවනේ මේ වීඩියෝ එකේ මට ඔයාලට කියන්න අවශ්‍ය වුණේ. ඉතින් වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා පළයි comment section එකේ දාන්න. මම අනිවාර්යයෙන් reply කරනවා. එහෙනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක්.